හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔන්න හැන්දෑ වෙලා මං ඔයාලට පැකේජ් එකක් අරන් එන්නයි ලෑස්ති වුණේ. එහෙනම් යාළුවනේ මොනවද දන්නවද ඔයාලට මං හැන්දෑවරුවේ ගෙනල්ලා දෙන්න හදන්නේ. පැකේජ් එකක් විදියට ලොකුම ලොකු හතර දෙනෙක් දාන්නයි හිතාගෙන ඉන්නේ. වෙනදා වගේම සුපුරුදු පරිදි මම රෝහිණි ඇන්තූරියම් ප්ලාන්ට් කටුගස්තොටින් 072 89 73 407 තමයි මගේ WhatsApp number එක. ඒකත් මේ වෙලාවෙම ඔන්න ඔයාලට මතක් කරන්නම්. ඒ ගමන් යාළුවනේ මං පැකේජ් එකත් ඔයාලට ලෑස්ති කරගෙන යන්නේ. එහෙනම් යාළුවනේ මොනවද බලමුකෝ පැකේජ් එකට දෙන්න යන්නේ. යන්කෝ එහෙනම් අපි බලන්න ගිහිල්ලා බලමුකෝ නේද පැකේජ් එකට මොනවද දෙන්නේ කියලා. නේද? සුපුරුදු පරිදි මං ඔයාලට මෙන්න බලන්නකෝ ලස්සන සුපුරුදු පරිදි මං ඔයාලට ගේන පැකේජ් එකක් තමයි මේකත් ඉතින්. මෙන්න මේ වගේ ඇරිස පින්ක් එක්කෙනෙක් ඉන්නවා පළවෙනියටම පැකේජ් එකේ. පැකේජ් එකට ඉන්නේ හතර දෙනයි යාළුවනේ. ඒ හතර දෙනාට මෙන්න මේ වගේ ලොකුම ලොකු මදර් ප්ලාන්ට් හතර දෙනෙක් තමයි දාන්නේ. පොඩි මුදලකට තමයි යාළුවනේ මේ හතර දෙනාම දාන්නේ. ඒ හින්දා වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න වෙනවා. මොකද පොඩි මුදලක් කියන්නේ හැන්ද අවසන් වෙලානේ. දැන් හැන්දෑ වෙලානේ යාළුවනේ. ඒ හින්දා ඉතින් පැකේජ් එක අන්තිම වෙනකම් බලන්න කියලා ඉල්ලනවා. එහෙනම් යාළුවනේ ඊළඟට කවුද දන්නවද ඉන්නේ? මෙන්න මෙයා තමයි ඊළඟට දෙන්නේ. මේ ඇවිල්ලා බැම්බිනෝ රෙඩ්. බලන්නකො ලස්සන එයාගේ. මෙන්න මේ වගේ බැම්බිනෝ රෙඩ් කෙනෙක් තමයි ඊළඟට දාලා තියෙන්නේ පැකේජ් එකට. අඩියක් එකහමාරක් විතර වගේ උස තියෙන මෙන්න මේ බැම්බිනෝ රෙඩ් එක නා ගොඩක් හොයාගන්න අමාරු කෙනෙක්. ඉතින් බලන්නකො ලස්සනම ලස්සන මෙයා නම් චුට්ටක් මල දැන් පර වෙලා මෙයා අලුතෙන් පිපිච්ච මල මේ. දෙවෙනියට දාලා තියෙන්නේ මෙන්න මේ බැම්බිනෝ රෙඩ් එක නා. මෙයාවත් එහෙනම් ඔයාගේ පැකේජ් එකට එකතු කරලා හරි යාළුවනේ. එහෙනම් ඊළඟට මෙන්න මේ මිචිගන් රෙඩ් එක නා තමයි ඊළඟට ඔයාලට දෙන්නේ. බලන්නකො එයාගේ මේ මල් දෙකක් එක්කන් ලස්සනම ලස්සන මේ බලන්න කණ්ණාඩි වගේ දිලියන ලොකුම ලොකු මදර් ප්ලාන්ට් එකක් තමයි යාළුවනේ ඊළඟට ඔයාලට තියෙන්නේ. පේනව නේද? පේන්න ඕනේ නේ මේ බලන්නකො ලස්සනම ලස්සන මදර් ප්ලාන්ට් එකක් තමයි ඊළඟට දාලා තියෙන්නේ. මේ ඇවිල්ලා මිචිගන් රෙඩ් එක්කෙනෙක්. බලන්න රතුම රතු පාටයි නේද? හරිම ලස්සන පාටක්. මේ වගේ ලොකුම ලොකු මදර් ප්ලාන්ට් තමයි යාළුවනේ නිරෝගී මූල පද්ධතියක් එක්කන් තියෙන මේ නිරෝගී ශාක තමයි ඔයාලට දෙන්නේ යාළුවනේ. පැකේජ් එකක් විදියට දෙන නිසා මේවා ටිකක් අඩුවෙන් මං දාන්නේ. එහෙනම් බලන්නකෝ වීඩියෝ එක අවසන්. ඔන්න එහෙනම් ඊළඟට ඔයාට පේනවද කවුද ඉන්නේ කියලා? මෙන්න මේ හොට් ලිප්ස් තියෙන එක්කෙනා තමයි ඊළඟට ඉන්නේ. හරිම ලොකුයි යාළුවනේ. එයා නම් අල්ලගෙන ඉන්නත් බැරි තරම් උසත් වැඩි. පේනවද? අඩි එකහමාරක් දෙකක් විතර උස තියෙන මෙන්න මේ හොට් ලිප්ස් එක්කෙනා තමයි ඊළඟට දෙන්නේ. පාඩුවක් තියෙනවද බලන්න ඔයගොල්ලන්ට මේ පැකේජ් එකට කිසිම විදියකට පාඩුවක් නැති පැකේජ් එකක් දෙන්නයි හදන්නේ. මේ වගේ ලොකුම ලොකු හොට් ලිප්ස් එක්කෙනෙක් දැන් හොයාගන්නත් අමාරුයි ගොඩක් වෙලාවට. ඒ හින්දා යාළුවන්ට මේක ඉතාමත් වටිනා පැකේජ් එකක්. පේනව නේද? ලස්සනම ලස්සන හොට් ලිප්ස් එක්කෙනෙක්. හොඳේ යාළුවනේ. අඩි දෙකක් විතර උස තියෙන මෙයාව. ගොඩක්ම වටිනවා පැකේජ් එකට. හරි යාළුවනේ. දැන් පේනව නේද හතර දෙනාගේ වෙනස කොහොමද කියලා. මේ පේනව නේද? මෙයාගේ ලොකු මෙයා ඉතාමත් ලොකුම ලොකු එක්කෙනෙක් තමයි මේ පැකේජ් එකට දාලා ඉන්නේ. මෙයා රුපියල් 1500කට වැඩිය වටිනා එක්කෙනෙක්. නේද යාළුවනේ? මේ බලන්න ලස්සන මල් හරිම ලස්සන හොට් ලිප්ස් එක්කෙනෙක්. මේ හොට් ලිප්ස් එක්කෙනා ගොඩක් අමාරුවෙන් හදාගන්නේ මං. පේනවද යාළුවන්ට? මෙයාව දෙනවා මේ පැකේජ් එකට. ඊළඟට මෙන්න මෙයාව. මෙයා ඇවිල්ලා බැම්බිනෝ රෙඩ්. මේ බැම්බිනෝ රෙඩ් එක්කෙනත් ඉන්නවා. ඊළඟට මේ මිචිගන් රෙඩ් එක්කෙනා. ඊළඟට මේ ඇරිසා පින්ක් එක්කෙනා. මෙයාත් බයි කලර් වෙන ලෝන් ටේල් වගේ ලොකුවට හැදෙන මලක් යාළුවනේ ඇරිසා පින්ක් කියන්නේ. ගොඩක් පරණ වෙන්න ඕනේ. මේ පේනවද යාළුවන්ට? තවත් දෙයක් පෙන්නන්නම්කෝ පොඩ්ඩක්. මේ පේනවද යාළුවෝ? හොඳට ඔයාලට කට් කරලා පැල බෝ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකෙන් ඔයාලගේ ගෙදර ලස්සනට හදනවා නම් හොඳට නිරෝගීව ලොකු පොට් එකකට දාලා ලස්සනට හදාගන්න පුළුවන් ලස්සනම ලස්සන ඇරිස පින්ක් එක්කෙනෙක් එයාව. එහෙනම් මේ හතර දෙනාම ඔයාලට කීයකටද දෙන්නේ මං? එහෙනම් ඒකත් බලන්න ඉන්නකෝ පොඩ්ඩක්. මෙන්න මේ හතර දෙනාම ඔයාට මම දෙනවා රුපියල් 5800කට. තව චුට්ටෙන් 6000 කියනවා. 5800කට තමයි යාළුවනේ මේ හතර දෙනාම දෙන්නේ. කැමති යාළුවෙක් ඉන්නවා නම් කතා කරලා ඉල්ලගන්න. අදම වෙන් කරගන්න හොඳද යාළුවනේ? 072 89 73 407 WhatsApp number එකට කෝල් එකක් මැසේජ් එකක් දෙන්න එහෙනම්. මොකද මේවා ගොඩක් දවස් තියෙන්නේ මේ හොට් ලිප්ස් එක්කෙනෙක් ඉන්න නිසායි මේ බැම්බිනෝ රෙඩ් කෙනෙක් ඉන්න නිසායි ටක් ගාලා ඉල්ල ගන්නවා යාළුවෝ. මොකද ගෙවල් වල හදන අය ලස්සනට මේවා හදන්න ආසයි එකතු කරනවා. එහෙනම් යාළුවනේ සුබ සන්ධ්‍යාවක් ඔයාලා හැමෝටම..